සියලු දෙනාටම සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා. ඉතින් අදත් ඔබට අලුත්ම ඔබ දැනුවත් කරන වැඩසටහනක් අරගෙන X Channel YouTube නාලිකාව ඔබේ ආලින්දයට ආවා. ඉතින් අපි අද ඔබ මව්වරු දැනුවත් කරන්න තමයි මේ වැඩසටහන අරන් ආවේ. ඉතින් අපි දැක්කා මේ මුට්ටියක් ඔළුවේ දාගෙන දරුවෙක් මුට්ටිය ඉතාමත්ම අමාරුවෙන් ග්‍රයින්ඩරයක් යොදාගෙන අයින් කරනවා. ඉතින් මේවන් දේවල් සිදුවන නිසා ඔබ ඉතාමත්ම පොඩි දරුවෝ ගැන ඉතාමත්ම විමසිල්ලෙන් සිටින්න. අපි බලමු ග්‍රයින්ඩරයක් යොදාගෙන දරුවගේ මුට්ටිය ඉවත් කරන දර්ශන පෙළක්. ඉතින් අවසානයේ කිව යුත්තේ මෙයයි. අම්මේ තාත්තේ, ඔබේ දරුවා ගැන ඔබ අනිවාර්යයෙන්ම අවධානයෙන් සිටින්න. ඔබ සිතන්නේ නැති දේවල් දරුවාට විය හැකියි. ඉතින් අම්මේ තාත්තේ, දරුවෙක්ට පුංචි අකරතැබ්බියක් වුණා. ඒ මොකද්ද? මුට්ටියක් ඔළුවේ හිර කරගෙන. ඉතින් මේ දරුවා වෛද්‍යවරු විසින් ග්‍රයින්ඩරයක් යොදාගෙන ඉතා අසීරු පරිශ්‍රමයකින් මේ මුට්ටිය ඉවත් කරනු ලැබුවා.